This channel does not promote or encourage any illegal activity. All contents provided by this channel meant for educational purpose only. හෙලෝ කට්ටිය ඉතින් ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකෙන් කියන තවත් අලුත් brand new video එකකට. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ game එකක් play කරලා ලේසියෙන්ම මුදල් උපයා ගන්න පුළුවන් සුපිරි app එකක් පිළිබඳව. ඉතින් ඊට කලින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් video බලන ගොඩක් අය channel එක subscribe කරන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන් subscribe කරලා video එකේ මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඒවත් comment එකක් දාන්න. ඒ වගේම video හොදන්න නම් like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වලින් ගන්න withdrawal proof මම ඔක්කොම දානවා මගේ WhatsApp group එකේ. ඉතින් අනිවාර්යෙන් WhatsApp group එකට join වෙන්න. හරි ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුවම ඔබ මේ video එකට. ඉතින් ඔයාලට මේ app එක download කරගන්න ඔයාලා Play Store app එක open කරගන්න ඕන. නැත්තම් මම මේකේ link එක දාලා තියෙනවා description එකේ. ඉතින් ඔයාලා Play Store එක app එක open කරලා lovely plants කියලා මෙතනින් search කරගන්න. ඉතින් ඔයාලට මෙතනින් එනවා මේ තමයි ඒ app එක. ඉතින් ඔයාලා මෙතනින් ඒක install කරලා නැත්තම් install කරගන්න ඕන. මම ඉතින් දැන් මේක open කරගන්නවා. හරි ඉතින් මම දැන් app එක open කරගන්නවා. ඉතින් app එක open කරගත්ත පස්සේ ඔයාලට මුලින්ම මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා මේ tick දෙක දීලා මෙතනින් login කියන option එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් Gmail account එක select කරන්න වෙනවා. ඉතින් ඔයාලා Gmail account එක select කරගන්න. හරි ඉතින් ඊට පස්සේ අපිව ගේම් එකට මෙතනින් මෙහෙම ඕපන් වෙනවා. කියන්නේ app එක ඕපන් වෙලා අපිට ගේම් එක මෙහෙම වෙනවා. ඉතින් අපිට මේකේ තියෙන්නේ ඉස්සෙල්ලා මෙතන අපිට seed එකක් තියෙනවා. ඒක අපි මෙතනින් මේ මල් පෝච්චියට ඒක දාලා හිටවන්න ඕන. ඊට පස්සේ අපි ඒකට වතුර දාන්න ඕන. ඊට පස්සේ ඉතින් ඔයාලට පේන ඇති ඉතින් වතුර දැම්මට පස්සේ අපේ පැලේ ලොකු වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන රතු පාට දොඩම් ගෙඩි වගේ තියෙනවා. ඉතින් ඒවා ක්ලික් කරාම තමයි අපිට හම්බෙන coins. අපි ඉතින් ඒවා තමයි එකතු කරගන්න ඕන. ඊට පස්සේ අපිට ආයේ තප්පර 200 ගාණක් ඉන්න වෙනවා. ආයේ වතුර දාන්න. ඉතින් මෙහෙම අපිට පැලේ ලොකු කරගන්න තියෙන්නේ. මෙහෙම ප්ලේ කරලා තමයි අපිට ලේසියෙන්ම coins උපය ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව ක්‍රම තියෙනවා. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට මෙතනින් පේන ඇති earn more කියලා option එකක් තියෙනවා. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට play time ad gate ඒ කියන්නේ ad බලලා polyfish cpx research ඒ වගේ කරලා ඔයාලට මේ option ටිකෙන් ඔයාලට මෙතනින් coins උපය ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනින් enter code කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාලා මම දාලා තියන්නම් code එකක්. ඒක මෙතනින් invitation code එක ගහලා පස්සේ ඔයාලට නොමිලේ points 1000ක් උපය ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මෙතනින් referral ඒ කියන්නේ ඔයාලගේ යාළුවෙක් මේකට add කරගත්තොත් ඔයාටයි ඒ යාළුවටයි points 250 ගානේ හිතින් හම්බෙනවා. ඉතින් මේක scam app එකක් නෙමෙයි. ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මේක Play Store එකේ තියෙන හින්දා ඔයාලට කිසියෙන්න බය වෙන්න දෙයක් නැහැ. අනිවාර්යෙන් download කරගන්න. ඉතින් මම දැන් කියලා දෙන්නම් ඔයාලට withdrawal එකක් ගන්න කොහොමද කියලා. ඔයාලට පේනවාද මෙතනින් wallet icon එකක් තියෙනවා. ඉතින් ඔයාලා ඒක click කරගන්න. ඒක ක්ලික් කරගත්ත පස්සේ ඔයාලට මේ වගේ ඔප්ෂන් එකක් තමයි ඉතින් බලා ගන්න වෙන්නේ. ඔයාලට පේනවා ඇති PayPal account එකට තමයි අපිට මේකේ ඩොලර් ගන්න පුළුවන් වෙන්නේ. points 20000 ඩොලර් 2ක් points 50000ට ඩොලර් 5ක් points ලක්ෂ ඩොලර් 10ක්. ඉතින් ඇත්තටම කිව්වොත් මේකේ ලේසි නෑ. මොකද හැම සයිට් එකකම අපි වැඩ කරන්න ගියොත් අපිට ලේසි නෑ. අපි ටිකක් මහන්සිලා අනිවාර්යයෙන් වැඩ කරන්න ඕන. ඊට පස්සේ තමයි අපිට ඕනම ජොබ් එකක පවා අපි මහන්සිලා වැඩ කරොත් තමයි අපිට යම් කිසි ඉන්කම් එකක් ලැබෙන්නේ. ඒ වගේම තමයි මේ ඇප් එකෙත් අපි මහන්සිලා වැඩ කරොත් තමයි ඉතින් අපිට මේකෙත් ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මේකේ withdrawal එක ගන්න පුළුවන්. ඔයාලට මේකේ හරිය ඔයාලා details දාන්න ඕනේ. ඒ වගේම සෙනසුරාදා ඉරිදා ඒ වගේම holidays වල මේකේ ඔයාලට withdrawal ගන්න බෑ. ඉතින් එහෙම තමයි ඉතින් මේකේ ඔයාලට වැඩ කරලා උපය ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ හදන්න like එකක් දාන්න, channel එක subscribe කරලා support එකක් දෙන්න. මගේ group එකට join වෙලා නැත්නම් දැම්ම join වෙන්න. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න.